Hello everyone, welcome back to my channel. අද මම ඕගොල්ලන්ට අරගෙන ආවේ ඉංග්‍රීසි කතා කරන්න ආස අයට ඒ වගේම එදිනෙදා ජීවිතයේදී ගොඩාක් වැදගත් වෙන ඉංග්‍රීසි වාක්‍ය 20ක්. ඉතින් ඔයා ඉංග්‍රීසි මුකුත්ම දන්නේ නැති කෙනෙක් වුණත් ඔයා සමාජයට යද්දී මෙන්න මේ ඉංග්‍රීසි වාක්‍ය භාවිතා කිරීම මගින් ඔයාටත් යම්කිසි ඉංග්‍රීසි පිළිබඳ දැනුමක් තියෙනවා කියලා පෙන්වන්න අවස්ථාවක් ලැබෙනවා. ඉතින් ඔයා ඉංග්‍රීසි මුකුත්ම දන්නේ නැති කෙනෙක් වුණත් ඔයාට පුළුවන් මෙන්න මේ වාක්‍ය ප්‍රැක්ටිස් කරලා එදිනදා ජීවිතයේදී ඔයාට අවශ්‍ය තැන්වලදී ඒ භාවිතා කරන්න. ඉතින් වැඩි කතා නොකර අපි බලමු මොනවද මේ වාක්‍ය 20 කියලා. අංක 1. I'm sorry. I'm sorry කියන්නේ මට කනගාටුයි කියන එක. ඉතින් ඔයාලගේ අතින් වැරැද්දක් සිද්ධ වුණාම ඔයාලට පුළුවන් ඕනම කෙනෙක්ට ඕනම අවස්ථාවකදී I'm sorry කියලා කියන්න. ඒ වගේම කවුරු හරි ඔයාගේ යාළුවෙක් වෙන්න පුළුවන්, නෑදෑයෙක් වෙන්න පුළුවන්, එහෙම නැත්නම් වෙන පුද්ගලයෙක් වෙන්න පුළුවන්, මොකක් හරි කනගාටුදායක දෙයක් ඔයාට කිව්වහමත් ඔයාට පුළුවන් I'm sorry කියලා කියන්න. දෙවෙනි එක. It's all right. It's all right කියන්නේ ඔක්කොම හරි. තුන්වෙනි වාක්‍ය තමයි have a nice day. ඔයාට මේක පාවිච්චි කරන්න පුළුවන්. ඔයා යාළුවෙක් හම්බෙලා එයාට සමු දෙද්දී ඔයාට පුළුවන් කියන්න have a nice day කියලා. ඒ කියන්නේ එයාගේ දවස සුබ වෙන්න කියලා තමයි ඔයා එයාට ප්‍රාර්ථනා කරන්නේ. ඊළඟ එක nothing special. nothing special කියලා කියන්නේ විශේෂ මුකුත් නැහැ. ඔයගෙන් කවුරු හරි කෙනෙක් මේ දවස්වල වෙන්නේ මොනවද, විශේෂ මුකුත් තියනවද, මේ වගේ දෙයක් අහපුවම ඔයාලට පුළුවන් nothing special කියලා කියන්න. ඒ කියන්නේ විශේෂ මුකුත් නැහැ කියලා කියන්න. ඊළඟ වාක්‍ය thank you very much. ඉතින් thank you very much අපි සාමාන්‍යයෙන් thank you කියලා හැමෝටම කියනවානේ. නමුත් අපි thank you very much කියලාම පාවිච්චි කරනවා නම් ඉතින් අපි යම්කිසි මට්ටමකට ඉංග්‍රීසි දැනුමක් සහිත කෙනෙක් කියලා පෙන්වන්න සහ නොදන්නවා වුණත් ඉංග්‍රීසි දන්නවා කියලා පෙන්වන්න අපිට අවස්ථාවක් ලැබෙනවා. ඉතින් ඕගොල්ලන්ට කාට හරි කෙනෙක්ට ඔයාලට උදව් කරපු කෙනෙක්ට වෙන්න පුළුවන්. එහෙම නැත්නම් වෙන යම් මොකක් හරි හේතුවක් නිසා කෙනෙක්ට ස්තුති කරන්න අවශ්‍ය වුණොත් ඔයාලට පුළුවන් thank you very much කියලා භාවිතා කරන්න. ඊළඟ එක තමයි I don't know. I don't know කියද්දී අපි මොන හරි දෙයක් දන්නේ නැත්නම් අපිට භාවිතා කරන්න පුළුවන් වාක්‍යයක් තමයි I don't know කියන්නේ. කියන්නේ මම දන්නේ නැහැ කියන එක. ඊළඟ වාක්‍ය I know. I know කියන්නේ මම දන්නවා. ඒ කියන්නේ යම් කිසි කෙනෙක් ප්‍රශ්නයක් අහුවම වෙන්න පුළුවන් අපිට කියන්න පුළුවන් I know මම දන්නවා. ඊළඟට yes of course. yes of course කියන්නේ ඇත්ත වශයෙන්ම කියන එක. ඇත්ත වශයෙන්ම කියන තේරුම තමයි yes of course තුලින් දෙන්නේ. ඒ වගේම get ready. get ready කියලා කියන්නේ සූදානම් වෙන්න. ඒ කියන්නේ කොහේ හරි යන්න සූදානම් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මොකක් හරි වැඩක් කරන්න සූදානම් වෙන්න පුළුවන්. අපිට කියන්න පුළුවන් get ready කියලා. wait a minute. wait a minute කියන්නේ මිනිත්තුවක් ඉන්න. කවුරු හරි කෙනෙක් ඔයාලට මොකක් හරි දෙයකට කතා කරනවා, ඔයාලට යම්කිසි කාලයක් අවශ්‍ය නම් ඔයාලට කියන්න පුළුවන් wait a minute මිනිත්තුවක් ඉන්න කියලා. ඊළඟ hurry up. hurry up කියලා කියන්නේ ඉක්මන් කරන්න. ඔයාලට මොකක් හරි අවස්ථාවකදී ඉක්මනට වැඩක් කරගන්න ඕන නම් ඔයාලට පුළුවන් hurry up කියලා කියන්න. සමහර වෙලාවට ඔයගොල්ලන්ට ගෙදරදීම මේ දේවල් භාවිතා කරන්න පුළුවන්. මොකද ගෙදරදී අපි කොහේ හරි ගමනක් යන ලෑස්ති වෙන වෙලාවට අපේ ඉන්න අනිත් අයව ලෑස්ති කරගන්න ටිකක් වෙලා යනවනේ. ඉතින් ඒ වගේ වෙලාවට ඔයාලට පුළුවන් hurry up කියලා කියන්න ඒගොල්ලන්ට. මොකද ඉක්මන් කරන්න කියලා තමයි ඒකෙදි කියන්නේ. ඊළඟ වාක්‍යයේදී කියන්නේ I don't like. I don't like කියන්නේ මම කැමති නැහැ. ඒ කියන්නේ ඔයා මොකක් හරි දෙයකට කැමති නැත්නම් කවුරු හරි කෙනෙක්ට කැමති නැත්නම් ඔයාලට පුළුවන් I don't like කියලා භාවිතා කරන්න. I don't like him මම ඔහුට කැමති නැහැ. I don't like apples මම apple වලට කැමති නැහැ. මොකද හරි මේ වගේ යම්කිසි දෙයකට හරි කෙනෙක්ට හරි අකමැති නම් ඔයාලගේ අකමැත්ත ප්‍රකාශ කරන්න පුළුවන් විදිහක් තමයි I don't like කියලා කියන්නේ. ඊළඟ වාක්‍යය I like. I like කියන්නේ මම කැමති. මම කැමති කියන්නේ ඔයාලා කැමති ඕනම කෙනෙක් වෙන්න පුළුවන්, දෙයක් වෙන්න පුළුවන්, පොතක් වෙන්න පුළුවන්. ඕනම දෙයක් ඔයාලට මේ I like කියලා කියන්න පුළුවන්. I like milk rice මම කිරිබත් වලට කැමති. ඒ වගේ ඕගොල්ලන්ට පුළුවන් ඕනම දෙයක්, ඕගොල්ලෝ කැමති ඕනම දෙයක් I like භාවිතා කරලා කතා කරන්න. මේලකට අපි භාවිතා කරන්නේ never mind. never mind කියන්නේ ගණන් ගන්න එපා. ගණන් ගන්න එපා කියන්නේ ඔයාගේ කවුරු හරි කෙනෙක් දුකෙන් ඉන්නවා වෙන්න පුළුවන්, යාළුවෙක් වෙන්න පුළුවන්, පවුලේ කෙනෙක් වෙන්න පුළුවන්, මොකක් හරි ප්‍රශ්නයක් නිසා දුකෙන් ඉන්නවා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් කෙනෙක්
ඔයාට වැරද්දක් සිද්ධ ඔයා කෙනෙක් අතින් ඔයාට වැරද්දක් සිද්ධ වෙලා එයා ඔයාගේ සමාව ඉල්ලන්න පුළුවන්. අන්න ඒ වගේ වෙලාවට ඔයාට කියන්න පුළුවන් never mind. ඒ කියන්නේ ගණන් ගන්න එපා. ඒ කියන්නේ මමත් ඒ දේ ගණන් ගත්තේ නැහැ. ඔයත් ඒ දේ ගණන් ගන්න එපා never mind. හරි. ඊළඟට භාවිතා කරන්නේ I'm done. I'm done කියන්නේ ඉවරයි. අපි මොකක් හරි දෙයක් කරලා ඉවර වුණාම අපිට කියන්න පුළුවන් I'm done කියලා. ඊළඟට අපිට පුළුවන් භාවිතා කරන්න good idea. කෙනෙක් ඔයාට මොකක් හරි හොඳ අදහසක් දුන්නොත් ඔයාට පුළුවන් good idea කියලා කියන්න. ඒ කියන්නේ හොඳ අදහසක් කියලා කියන්න. ඒ වගේම excellent. ඒ කියන්නේ තව කෙනෙක් මොකක් හරි හොඳ වැඩක් කරපුවාම මොකක් හරි වැඩක් දක්ෂ විදිහට කරපුවාම ඔයාලට excellent කියලා භාවිතා කරන්න පුළුවන්. විශිෂ්ටයි කියලා භාවිතා කරන්න පුළුවන්. ඊළඟට අපිට භාවිතා කරන්න පුළුවන් තවත් වාක්‍යයක් තමයි be careful කියලා කියන්නේ. be careful කියන්නේ පරිස්සම් වෙන්න කියන එක. අපිට මේක ගොඩක් අවස්ථාවලදී කවුරු හරි කෙනෙක් පිටට යද්දී ඒ වගේම කවුරු හරි කෙනෙක් මොකක් හරි දෙයක් කරන්න යද්දී අපිට පුළුවන් be careful කියලා පරිස්සම් වෙන්න කියලා ඒ කෙනාට අවවාද කරන්න. ඊළඟට අපිට භාවිතා කරන්න පුළුවන් තවත් වාක්‍යයක් තමයි do you want කියලා කියන්නේ. do you want කියන්නේ ඔයාට ඕනද? ඒ කියන්නේ මොකක් හරි දෙයක් තව කෙනෙක්ට ඕනද කියලා අපිට අහන්න පුළුවන්. do you want this? ඔයාලට මේක ඕනේද? අන්න ඒ වගේ අදහසක් අපිට do you want හරහා දෙන්න. ඔයගොල්ලෝ මගේ වීඩියෝ එකට කැමති නම් ඔයගොල්ලන්ට පුළුවන් මගේ වීඩියෝ එකට like කරන්න, comment කරන්න. ඒ වගේම මේ වගේ වීඩියෝ ඉස්සරහටත් බලන්න ඕනි කියලා හිතෙනවා නම් මේ channel එක subscribe කරන්නත් ඔයගොල්ලන්ට පුළුවන්. එහෙනම් නැවත ඉක්මනින්ම අපි හමු වෙමු. Have a great day. Bye.